ප්‍රභා ඉවරයි, ප්‍රභා ඉවරයි. දන්නවනේ කමාන්ඩෝස් බැස්සොත්. වරක් පුරා ශ්‍රී ලාංකීය දේශයම භීතියට පත් කරමින් විනාශයට ඇද දැමූ ඝාතක වේලුපිල්ලේ ප්‍රභාකරන් වීරෝදාර ආරක්ෂක හමුදාවන්ගේ තුවක්කුවෙන් ඝාතනය කෙරේ. පිනුම් ගැහුවා ඔය වගේ අවුරුදු 30ක් එක්කෙනෙක් උඩ ගහලා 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 අවසානයේ පිනුම නැවතුනේ නන්දි කඩල් කල. අපේ අම්මලා ලක්ෂ ගාණක් අදටත් උකුලනවා, ගරහනවා ගරහනවා රටේ කොණයක්. මේ තැබුවේ අවසන් වෙඩිහඬයි, අවසන් වෙඩි මුරයයි. LTTE විනාශය, LTTE නායකයා ඇතුළු රුසු ත්‍රස්තවාදියා නැසූ ඒ ධෛර්ය. මේ රටේ දෙමව්පියන් දසදහස් ගානකට දරුවන් අහිමි කළ, ඒ වගේම දරුවන් දසදහස් ගානකට පියවරුන් මව්වරුන් අහිමි කර, ඒ වගේම භාර්යාවන් දසදහස් ගානකට තමන්ගේ සැමියන් අහිමි කළ ක්‍රූරතම ශ්‍රී ලංකා ඉතිහාසයේ බිහි වුණු ක්‍රූරතම මිනිසා ඝාතනය කිරීමට හැකිවීම ගැන පොදුවේ ශ්‍රී ලාංකිකයෙක් විදියටත් ඒ වගේම ජ්‍යෙෂ්ඨ හමුදා නිලධාරියෙක් විදියටත් මම බොහොම සන්තෝෂ වෙනවා.